ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද මම ඔයාලත් එක්ක එකතු වෙන්නේ ඔයාලට හොඳ good news එකක් අරගෙන. ඒ තමයි ඩයලොග් සමාගම විසින් අපිට අඩු මුදලකට මේ වෙනකොට රවුටර් එකක් රිලීස් කරලා තියෙනවා. ඉතින් යාලා කියලා තියෙන කොන්ඩි සහිතව මේ සේල් ඉවර වෙනකන් ඒ කියන්නේ යාලා ගත්ත ඕඩර් එක එහෙම නැත්නම් යාලගේ ස්ටෝර්ස් වල තියෙන ප්‍රමාණය අඩු වෙනකන් විතරයි මේ මිල අඩු කිරීම තියෙන්නේ. ස්ටෝර්ස් වල තියෙන රවුටර් ඉවර වුණාට පස්සේ ඒගට්ටි කියලා තින මේක නැවත අයින් කරනවා කියලා. එනිසා වාල්ට හොඳ වාසියක් තියෙන මෙන්න මේ රවුටරේ සාමානෙන් රුපියල් 2000ක් වගේ මුදලකට ගන්න පුළුවන්. ඉතින් ඔයාට මතක් කරනවා රවුටරයක් ගන්න ආසාාවෙන් ඉන්නවනම් කලින් සාමාන්‍ය ම රවුටරක් බැල රුපියල් 5000 ගණක් විතරුණා. නමුත් ගොඩක් හොඳ Huawei බ්‍රෑන්ඩ් එකේ රවුටරයක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ රවුටරය රුපියල් 2000ක් වගේ පොඩි මුදලකට පොඩි නෑ 2000ක් වගේ මුදලකට ඔයාලට ඩයලොග් එකෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තව වීඩියෝ එකක් ඒ කියන්නේ මම මේ රවුටරයක් මම ගන්න අනිවාර්යයෙන්. ඉතින් ඒ ගන්න රවුටරේ අරගෙන ඇවිදilla අන්බොක්ස් කරන වීඩියෝ එකත් මම ඔයාලා වෙනුවෙන් මගේ YouTube channel එකට දානවා. ඉතින් තවත් මේ වගේ දේවල් දැනගන්න කැමති නම් ඒ වගේ අන්බොක්සින් වගේ වීඩියෝ බලන්න කැමති නම් මගේ වීඩියෝ වලට like කරන්න, share කරන්න, comment කරන්න, subscribe කරන්නත් කියලා ඉල්ලන ගමන් අදට ඔයාලගෙන් සමුගන්න. සුබ දවසක් වේවා.